ඇති අයියේ මගේ ගන්න ගියේ මං අප්පච්චි ළඟ වුණා නැතෝ අයියා දුටුවේ හිනහෙමි කියා මා සිතුවත් හොරෙන් දුක ඉවසා නොදුටු පා ගියා ඒ දුක් ගින්න හදෙහි දරා. සුදු ගවුමේ ඇයි මඩ ගෑවුනේ? දැන් නම් ඉතින් ගෙදරින් බනී නංගු. හොරකන් දියේ මල් ඇයි ඇදී අයියේ මගේ ගන්න ගියේ මං. හරිම ලස්සනයි. ඒක ලස්සනයි ඒ සින්දුව නේ. ඔව් අනිවාර්යෙන් නියමට එනවා. තරුෂ් මල්ලි ඇවිල්ලා. තරුෂ් මල්ලි ඔයාට මම ජැකට් දීලා නිසා ඔයාට චැට් එක පේන්නේ ඉංග්‍රීසි වලින්ද? තරුෂ් ඉංග්‍රීසි චැට් එක කියන්න පුළුවන්ද ගැන? මොකද්ද? තරුෂ් මල්ලිට චැට් එක පේන්නේ ඉංග්‍රීසි වලින්ද කියලා කියන්න. නැත්තම් මං ඔයාලට දීලා තියෙන ජැකට් එක කරදරයක් වෙයි නේ. මම එක්කෙනෙකුට ජැකට් දුන්නේ නෑ. ඔක්කොටම දුන්නේ නැහැ මේ පේන්නෙත් නෑ. මේකෙන් අවුල් වෙනවනේ කට්ටියට. අනික මේ මට පේන්නේ නෑ උඩට කවුරු හරි බැනලා චැට් එකක් දැම්මත් මට පේන්නේ නෑ උඩට. පහළ ඉන්න අයට පේනවනේ. ඔව් නංගි. මොකද පස්සේ සමන් අයියේ ඇවිල්ලා ඉන්න. තව ටිකකින් යන නන් ස්ටොප් එකක් ගහන්න සමන් අයියේ. හරිද? කෝ තරුෂ් මල්ලි? තරුෂ් මල්ලි මං කියන එක ඇහෙන්නේ නැද්ද ඔයාලට? අහගෙන නැද්ද දන්නේ නෑනේ. පස්සේ චැට් එකක් දාන්න සිංහලෙන් කියලා. එහෙනම් ඔව් තරුෂ් නංගි ඉංග්‍රීසියෙන්. එහෙනම් මං ජැකට් එක අයින් කරන්නද? ඔයාට කරදරයක්ද? පව් නේද මම දැනගෙන හිටියේ නෑ නේ අනේ. ඔයාටත් එහෙම පේනවද කියලා මං ජැකට් එක අයින් කරා. නැත්තම් අර එක එක ටච් කර කර බලන්න එපැයි. ඒ කියන්නේ කරදරයි නේද? පොඩි වදයක් තියෙනවා ඒකේ. ඔව්. මට උඩට චැට් එක පේන්නෙත් එහෙම. ආහා. එක එක මේ ටච් කර කර බලන්න ඕන. නන් ස්ටොප් බෑ සින්දුවක් කියමු කියලා. සමන් අයියා හරි පස්සේ එන්නකෝ. එහෙනම් සින්දු ටිකක් කියන්න අපි අචිර අයියාගෙන් අහමු සින්දු ටිකක්. අද ගොඩාක් දවසකින් ආවේ. ඔන්න මම ඔයාගේ ජැකට් එක අයින් කරා කමක් නැද්ද තරුෂ් මල්ලි? සත්‍ය අඩු ගණන් හිටියේ. ඇයි අක්කලාගෙන් ගුටි කන්න වෙයිද? මටත් ජැකට් එකක් දෙනවාද? ඔයාට ජැකට් එක දුන්නාම ඔයාට චැට් එක සිංහලෙන් පේන්නේ නැහැ අයියේ. ඔක්කොම ඉංග්‍රීසි වලින් පේන්නේ. ඒක නිසා තමයි මම ජැකට් අයින් කරලා තියෙන්නේ. අනික මටත් මේ ලයිව් එක ස්ලෝ වෙනවා. කමක් නැහැ නේද? ජැකට් ඕනේ නෑ ඔහොම ඉන්න. හරි එහෙනම් අචිර අයියේ සින්දුවක් කියන්නකෝ. හරි කියමු නංගි. පින්වන්ත වූ ඔයා අමනාප වී එදා අවලංගු කාසියක් වගේ පෙම් කෙරුවේ ඇයි මෙමා මතකයි අද වගේ මැරුවා මගේ සිනේ මං ලබා උපන් විදිහද මේ පූජා කරන්නම් මලක් ඔයා නමින් ඉන්නවාටත් වඩා ඉන්න සතුටින් හොඳින් පූජා කරන්නම් මලක් ඔයා නමින් ඉන්නවාටත් වඩා ඉන්න සතුටින් හොඳින්. හිමි වුණේ නැතත් ඉහටත් උඩින් ආදරේ තාම තියෙනවා පෙර වාගේ මේ හිතේ. දෛවයෙන් පවා.